අපි බලමුද CFL බල්බ් එකකින් ටියුබ් ලයිට් එකක් කොහොමද දල්වන්නේ කියලා. ලොකු වීඩියෝ එකක් නෙවෙයි, නමුත් ඉගෙන ගන්න අයට මම ඔක්කොම දන්න ඉගෙන ගන්න අයට, එක්ස්පර්ට්ලාට නෙවෙයි. ඒගොල්ලෝ ඇවිල්ලා බෑඩ් කමෙන්ට්ස් කරන්න එපා කරුණාකරලා. මේක ඇවිල්ලා what how many watt 11 watts watt 11. මේක නම් පොඩ්ඩක් මේ පැච් එකක් ගහපු එකක්. මේක බඩු ගිහිල්ලාද? මේක ඉවරයි වගේ කාලේ. මේක මං හදපු එකක්, නමුත් මොකක් හරි ආයි සිද්ධිදාමයක් වෙලා තියෙනවා. මං කලින් රිපෙයාර් කරපු එකක් තමයි. එකක් කැඩිලානේ. අඩේ. පිළිමන්ට ගිහිල්ලා. නමුත් සර්කිට් එක වැඩ ඇති. මට හිතෙනවා එහෙම. අපිට ඕන සර්කිට් එකනේ. right. අඩේ පාත් එකෙම ගලලා. මම ඊට කලින් මේ සම්බන්ධ මම මේක කරලම නැහැ. කියන්නේ මේ කතන්දරේ මේ ටියුබ්ලයිට් CFL කිට් එකකින් පත්තු කරන එක මම කරලම නැති සබ්ජෙක්ට්ස් එකක්. මේක පොඩි ඩ්‍රයි අවුට් එකක් තියෙනවා. මම ටිකක් පාස් කරගෙන එන්නම්. ඩ්‍රයිස් right. දැන් මේකේ පාස්සන්න මේ ටියුබ් එකේ මේකේ දෙකයි තියෙන්නේ. හරිද? මෙන්න මේ ලයින් එකයි මේ ලයින් එකයි. මේක ලයින් එක කැඩලා මේක ලයින් දෙකක් තියෙනවා. හරිද? මේ ලයින් දෙකක් මේකට මෙහෙම ජොයින්ට් වෙනවා. ඒ ජොයින්ට් වෙන දෙක තමයි මෙතනට සෙට් වෙන්නේ. හරිද? එතකොට මේකෙන්ම එන මේ මෙතන ජොයින්ට්ලා තියෙන්නේ, මෙතන පේනවනේ මේ. මෙතන ජොයින් කරලා තියෙන්නේ. මේකෙන් එන එළියෙන්ම පරාවර්තනය ආරන් තමයි මේ අභ්‍යන්තර ආලෝක කිරණය ආරන් එළි තමයි මේකපත් වෙන්නේ. මේකපත් වෙන්නෙත් එහෙමයි. හරිද? මෙයා මෙතනින් ගන්නවා, මේක අරන් දෙනවා. මෙයා මෙතනින් අරගෙන මේ පැත්තට දෙනවා. මේ දෙපැත්තෙන්ම මේ දෙක සම්බන්ධ වෙනවා. හරි? එතකොට මේ සම්බන්ධ වෙන ලයින් එක අපි මෙතෙන් සම්බන්ධ කරනවා.
එකම පාත් එකද මේක දැනටක් නෑ මම හිතන්නේ මේක එන්නේ DC වලට ජනේ මේක ඉන්නේ රෙක්ටිෆයර්ස් නම් තියෙනවා මම හිතන විදිහට DC නෙමෙයි ඊට පස්සේ අපි ටියුබ් ලයිට් එකට අනිත් පැත්තට එලෙසම මම දැන් පැත්ත මාරුනට මේක ගැටලුවක් එන්නේ කොහොමද ෆිලමන්ට් යන්නේ දැන් මම හිතන්නේ ඒක ලොකු ගැටලුවක් වෙයි කියලා අම්පට උඩ ළමයි ටිකක් ඉන්න හොද්ද ලිපි sorry මේ මල්ටිමීටර් එකෙන් ගන්න එපා ළමයි මම ඔයගලන්ට කියන්නේ මම ගිහුව පහු වෙනකොට මම ඔයගලන්ට කියන්න මේකේ විස්තරය හරි විස්තරය කියලා මේක ගන්න එපා මේක බලන්න මේ DC වෝල්ටේජ් එකේ මේ කන්ටිනියු මම රීඩ් කරනවා දුවනවා නමුත් මේක ඒ රීඩ් වෙන්නේ නැහැ මම ඔයගලන්ට පෙන්නන්නම් AC රේන්ජ් එකට දාලා ඔන්න AC රේන්ජ් එකේ තියෙන්නේ දැන් දුවනවා යකෝ මෙච්චර දවසක් දිව්වේ නෑ DC එකක් බලමුද අපි පොඩ්ඩක් නෑ මම මේක ටියුබ් ලයිට් එක හොඳයි රයිට් කිසි ගැටලුවක් නැත දැක්කද මේ ගන්න පේනවද මේ නෝමල් තියෙනකොට මම හර්ට්ස් ගන්න දුවනවා හරිද මම දැන් මෙන්න ප්‍රොබ් එක දානවා නමුත් එහෙමයි මේ පෙන්වන්නේ රීඩ් කරන්නේ DC වලත් එහෙමයි DC රීඩ් කරන්නේත් නැහැ. ඔයාලට බැටරියක් ඔන්න පවර් බැක් එක වලට පෙන්වන්නකො. මේක මම මේ පොඩ්ඩක් ඔයාලට පේනවා ඉතින් මදි ඇති මම ලං කරලා පෙන්නන්නම් DC
පේනවනේ. පේනවද දන්නේ DC රේන්ජ් එකේ තියෙන්නේ. පේනවනේ. රීඩ් කරන්නේ AC DC රීඩ් කරන්නේ නැහැ. මම අර වීඩියෝ එකට අයින් කරන්න බෑ මට ඒක මේ තෑග්ගක් වශයෙන් දුන්න හින්දා ඒ සල්ලි මම මේක ගත්තේ. ඒක නිසා නැත්තම් මේක මම ඩිලීට් කරලා ඒ වීඩියෝ එක මේ දැක්කනේ. මිරට දැන් පොඩ්ඩක් අඩු එළියක් වගේ තියෙන්නේ. නමුත් මිරට එළිය වැඩි කරගන්න පුළුවන්. පොඩ්ඩක් වොට් ගන්න වැඩි කරන්න. රයිට්. මේක වොට් 11 තියෙන්නේ. අර කිට් එක අඩ කරගෙන තියෙනවා. මම මේක වොට් 11 සර්කිට් එක තමයි දැම්මේ. එළිය ඇත්තටම එළිය මදි. චුට්ටක් කියන්නේ චුට්ටක් මදි. සාමාන්‍යයෙන් තව චුට්ටක් වැඩි වුණා නම් හරියටම හරි. මේ ස්ටාර්ටර් මුකුත් ඕනේ නැහැ හොඳේ. ඩිරෙක්ට් ගන්නවා කිසි කේස් එකක් නැති. මම මේක ගහගන්න ඉතින් නැත්තම් එහෙම නිවෙන්නේ නැහැ. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු හැමෝටම සුබ දවසක්.